සුබ දවසක් හැමෝටම ඩේලි එලේෂ් YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම අරන් ආවේ බත් කන්න හොර බබාලට හදලා දෙන්න පුළුවන් රයිස් ස්මූති එකක්. මේක අපිට මාස 8 සිට බබාලට හදලා දෙන්න පුළුවන්. මුලින්ම මම පෑන් එකට උයාගත්ත බත් ටික දාගෙන ඒකටම රට ඉඳි ටිකක් දාගෙන උකු පොල් කිරි ටික දාගන්නවා. ඊට පස්සේ මම ලිප ඔන් කරගන්නවා. කිරි ටික හොඳට මේ වගේ පෙන දදා පැහෙනකොට මම මේක ලිපෙන් බා ගන්නවා. මම මේ ටික නිවුනට පස්සේ ඒක බ්ලෙන්ඩර් කරගන්න හදන්නේ. බ්ලෙන්ඩර් කරගන්නකොට මම මේකට පොඩිවට කපාගත්ත කෙසෙලුත් එකතු කරගන්නවා. මේ බ්ලෙන්ඩර් කරගත්තට පස්සේ මම මේකට මී පැණි චුට්ටකුත් එකතු කරගන්නවා. ඔයාලටත් මේ වගේ බත් කන්න හොර බබාලට රයිස් ස්මූති එකක් හදලා දෙන්න පුළුවන්. උදේ ආහාර වේලකට සුදුසුයි. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. අදට ගිහින් එන්නම්. සුබ දවසක් හැමෝටම.